අද මම ඔයාලට අරගෙන ආවේ තම්බපු බිත්තර වලින් හදාගන්න පුළුවන් රසමරස ස්නැක් රෙසිපි එකක්. අඩු අමුද්‍රව්‍ය ප්‍රමාණයකින් අඩු කාලයකින් අපිට මේක ගෙදරදිම හදාගන්න පුළුවන්. මේ තියෙන අපිට ඕන කරන ඉන්ග්‍රීඩියන්ට්ස් ටික. අපි බලමු එහෙනම් මේක කොහොමද හදාගන්නේ කියලා. අපිට ඕන වෙනවා බිත්තර දෙකක්. මම මෙතන පොඩි බිත්තර අරගෙන තියෙන්නේ. ඔයගොල්ලෝ කැමති නම් තව බිත්තර මේකට පාවිච්චි කරන්න පුළුවන්. මුලින්ම මම මේක තම්බ ගන්නවා. හොඳටම රත් වෙච්ච උණු වතුර එකකට දාලා තමයි මම මේ බිත්තර දෙක තම්බගන්නේ. විනාඩි 10ක් විතර යනකොට බිත්තර දෙක හොඳට අපිට ඕන ගානට තැම්බෙනවා. ඊට පස්සේ තම්බගත්ත බිත්තර දෙක මේ විදිහට කූල් වතුර එකකට දාලා තමයි මම සුද්ධ කරගන්නේ. බිත්තර පළුදු වෙන්නේ නැතුව මේ ක්‍රමයට අපිට සුද්ධ කරගන්න පුළුවන්. දැන් මම සුද්ධ කරගත්ත බිත්තර දෙක මේ විදිහට ග්‍රේට් කරගන්නවා. ඔයාලා පුංචි කෑලි වලට කපලා හරි මේක ගන්න පුළුවන්. ඔයා පිහියෙන් චූටි කෑලි වලට බිත්තරේ කපලා නම් ගන්නේ. මුලින්ම බිත්තර කහමදේ අයින් කරලා කහමදේ සුදුමදේ වෙන වෙනම කපලා ගන්න. මේ විදිහට සුද්ධ කරගත්ත බිත්තර ටික මම ඊට පස්සේ වෙන බෝල් එකකට මාරු කරගන්නවා. ඊට අමතරව අපිට ඕන කරනවා ලුණු ගෙඩියක්. මේ විදිහට කොටු හැඩයට තමයි මම කපලා අරගෙන තියෙන්නේ. සුදු ලුණු බික් 3ක්, කරපිංචා ඉති 2ක්, අමු මිරිස් දිග කරලක් මේ විදිහට පුංචිට කපලා මම අරගෙන තියෙනවා. ඒ සේරම ටික භාජනයකට දාගෙන මම පොඩ්ඩක් කලවම් කරගන්නවා. ඔයාගේ ගෙදර උම්මලකඩ තියෙනවා නම් උම්මලකඩ වලින් තේ හැන්දක් විතර මේකට එකතු කරගෙන කලවම් කරගන්න. ඒ සේරම ටික දාලා කලවම් වුණාට පස්සේ මම ග්‍රේට් කරගත්ත බිත්තර එකක් දාලා හොඳට කලවම් කරගන්නවා. ඊට පස්සේ ලුණු තේ හැන්දයි, කෑලි මිරිස් වලින් තේ හැන්දයි, ගම්මිරිස් තේ හැඳි භාගයකුයි දාලා මම ඒ ටිකත් හොඳට කලවම් කරගන්නවා. ඔයාගේ රස අනුව ඔයා ලුණුයි මිරිසුයි මේකට එකතු කරගන්න. ඊට පස්සේ පුංචි දෙහි කෑල්ලක් මේ විදිහට මිරිකල මම දාගන්නවා. මෙතන තියෙන තේ හැන්දක විතර දෙහි උෂ. ඊට පස්සේ කෝන් ෆ්ලවර් වලින් මේස හැඳි දෙකක් මම මේකට එකතු කරගන්නවා. කෝන් ෆ්ලවර් නැත්තම් ඔයාලට පාන් පිටි පොඩ්ඩක් එකතු කරගන්න. නැත්තම් කඩල පිටි තියෙනවා නම් කඩල පිටි ටිකක් උනත් එකතු කරගන්න. ඒ සේරම අමුද්‍රව්‍ය ටික එකතු කරගෙන හොඳට කලවම් කරගත්තට පස්සේ මම කට්ලට් වලට බෝල හදා ගන්නවා වගේ මේ පේස්ට් එකෙන් මේ විදිහට පුංචි බෝල හදා ගන්නවා. දැන් අපි මේක බැදගමු. මම මේක ගැඹුරු තෙලේ නෙමෙයි බැදගන්නේ. පෑන් එකේ තෙල් මේස හැඳි දෙකකින් තමයි මම මේක ෆ්‍රයි කරගන්නේ. ඔයාලට පුළුවන් අපි හදාගත්ත පේස්ට් එකේ මේ බෝල සම්පූර්ණයෙන්ම ගැඹුරු තෙලේ බැදගන්න. අපි කට්ලට් හදා ගන්නවා වගේ පාන් කුඩු වලයි බිත්තර වලයි කෝට් කරලා බෙද ගන්නත් පුළුවන්. නැත්නම් සාමාන්‍යයෙන් මේ විදිහටම ගැඹුරු තෙලේ බෙද ගන්නත් පුළුවන්. පෑන් එකේ ෆ්‍රයි කරනකොට මේ විදිහට එක බෝල් එකක් අරගෙන මම අල්ල මැද්දෙන් තියලා චුට්ටක් තද කරලා තමයි පෑන් එකට එකතු කරගන්නේ. ඊට පස්සේ මම මේක දෙපැත්ත දදා පොඩ්ඩක් ෆ්‍රයි කරගන්නවා. ඔයා මේක බෙද ගන්නකොට පරිස්සමෙන් බෙද ගන්න. මේක එච්චර හයිය ස්නැක් එකක් නෙවෙයි. කැඩෙන්න බලනවා. ඒ හින්දා පරිස්සමෙන් බෙද ගන්න. මේ වගේ ලයිට් බ්‍රවුන් කලර් එකක් එනකොට මම පෑන් එකකින් එළියට ගන්නවා මේක. මේ තියෙන අපි හදාගත්ත ස්නැක් එක. මේක වඩේ එකක් වගේ. අපිට සෝස් ටිකක් එක්ක උනත් මේක කන්න පුළුවන්. නැත්නම් මේ විදිහටම නිකන් උනත් කන්න පුළුවන්. ප්ලේන් ටිකක් එක්ක මේ ස්නැක් එක කනකොට ගොඩක් රසයි. ඔයාලත් මේක ගෙදරදී හදලා බලන්න. විනාඩි 10ක් වගේ පොඩි කාලයකදී අපිට මේක හදාගන්න පුළුවන්. ඉතින් මං හිතනවා ඔයාලා මගේ මේ රෙසිපි එකටත් ගොඩක් කැමති වෙන්න ඇති කියලා. ඔයා මගේ මේ රෙසිපි එකටත් කැමති නම් මාව subscribe කරන්න. අදට මම ගිහිල්ලා එන්නම් ආයෙත් මේ වගේම රසම රස රෙසිපි එකකින් හම්බ වෙමු. ඔයාලට සුබ දවසක්.